ඔබ මෙතෙක් වෙලා ආදරයෙන් බලාපොරොත්තුවෙන් සිටි මෙරටේ අනාගත නායකත්වය ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ විපක්ෂ නායක සමගි ජන බලවේගයේ නායක සමගි ජන සන්ධානයේ නායක අනාගත රටේ නායකත්වය ගරු සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ සම්ප්‍රාප්තිය සිදු වන මොහොත අනුරාධපුර දිස්ත්‍රික් ගොවිස් සමුළුව ආමන්ත්‍රණය කරන්නට ආදරණීය නායකත්වයාගේ නායකත්වයේ සම්ප්‍රාප්තිය සජිත් ප්‍රේමදාස මැතිතුමාට සමගි ජන බලවේගයට අනාගත නායකත්වයට අනාගත රටේ නායකතුමන්ට අනාගත රටේ නායකතුමන්ට අනුරාධපුර ජනතාවට මෙතෙක් වෙලා බලාපොරොත්තු සිටි නායකතුමා දහස් ගණනක් වූ සල්ගාදු ක්‍රීඩාංගණයට ඒක රාශි වුණු දහස් ගණනක් දස දහස් ගණනක් වූ ගොවි ජනතාව මැදින් වේදිකාවට සම්ප්‍රාප්ත වෙනවා ආදරණීය නායකතුමන් එතුමන් එන මග දෙපස ඉඩකඩ ලබා දෙන්නට අපි ආදරණීය ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා එතුමාට වේදිකාවට එන්නට ඉඩ හසර ලබා දෙන්න මේ ඔබේ ආදරණීය නායකයයි මේ රටේ අනාගත නායකත්වයයි මේ රටේ දුප්පත් මිනිස්සුන්ගේ හදවත් වලට කතා කරන ආදරණීය නායකත්වයයි අනුරාධපුර දිස්ත්‍රික් ගොවිස් සම්මේලනය ආමන්ත්‍රණය කරන්නට පැමිණෙන බොහෝත අපිට පේනවා දස දහසක් වූ අනුරාධපුර ගොවි ජනතාවගේ හරසර මැදින් ප්‍රධාන වේදිකාවට සම්ප්‍රාප්ත වන ආදරණීය නායකතුමා ගෞරවයෙන් පිළි අරගන්නට දහස් ගණන් අනුරාධපුර දිස්ත්‍රික් ජනතාව සැදී පැහැදී ඉන්නවා එහෙමනම් අපි ඒ ආදරණීය නායකතුමන්ට සමගි ජන බලවේගයට සජිත් ප්‍රේමදාස මැතිතුමාට සජිත් ප්‍රේමදාස මැතිතුමාට අනාගත රටේ නායකතුමන්ට අනාගත රටේ නායකතුමන්ට සජිත් ප්‍රේමදාස මැතිතුමන්ට ඔබේ ආදරණීය නායකයාට දුප්පතාගේ හිතවතට සජිත් ප්‍රේමදාස මැතිතුමන්ට ඇති හැකි මිනිසුන් සපිරි දේශයක් ගොඩ නංවන්නට අවැසි මහසවියක් ඔබ නූපන් පරපුර සරු කරන විසල් උරුමයේ හෙට දවස උදා ඉරක්සේ රටටමයි සජිත් ආදරණීය නායකතුමන්ට සජිත් ප්‍රේමදාස මැතිතුමන්ට අනාගත රටේ නායකතුමන්ට ගමට නගරයට
සට සෙවනක් එකම තෙරනක් දැයට අපමන අලුත් හැගුමක් උදා කළ මැන දැකු කලු මන ජනිත මදහස් මිනිස් පවුරක් නිල්ල පිරෙනගෙත් සුපිතන සමරු දිලිනය තනන් නොදෙසා පසට නයලදී හුස්ම වැටෙන ඔයි නොනිදර යකඩ මිනිසා උදා ඉරක්සේ රටටමයි සජිත් ජනාද ගැස්මේ සිහිනයයි සජිත් ගමට නගරයට එක ලෙසට සජිත් පරිනතනිකර සලකොනයි සජිත් නිවනක් ගෙනෙන අරුණක් සැමට තනනා තරුණ ගමනක් හරිත යුගයක් පනට අගයක් සුපුන්දක්මක නැවුම් මෙලියක් නිල්ල පිරෙනගෙත් සුපිතන සමරු තිලිනය තනන් නොදෙසා පසට ලයලදී හුස්ම වැටෙන ඔයි නොනිදර යකඩ මිනිසා උදා ඉරක්සේ රටටමයි සජිත් ජනාද ගැස්මේ සිහිනයයි සජිත් ගමට නගරයට එක ලෙසට සජිත් පරිනතනි කරන් මහිදන්නේ අතිවිශාල ජනතාවක් වේදිකාව ඉදිරිපිට ගරු නායකතුමාට වේදිකාවට එන්නට ඉඩකඩ ලබා දෙන්න අපි ආදරණීය ජනතාවගේ ඉල්ලීමක් කරනවා කරුණාකරලා වේදිකාවේ ඉදිරිපිට ගරු නායකතුමන්ට වේදිකාවට එන්න ඉඩකඩ ලබා දෙන්න මේන්නේ ඔබේ නායකයා මේන්නේ ඔබේ ආදරණීය නායකයා මේ අනාගත රටේ නායකයා එතුමාට වේදිකාවට එන්නට ඉඩකඩ ලබා දෙන්න සජිත් ප්‍රේමදාස පැතුමාට සමග ජන බලවේගයට අනාගත ජනාධිපතිතුමන්ට උදා ඉරක්සේ රටටමයි සජිත් ජනාද ගැස්මේ සිහිනයයි සජිත් ගමට නගරයට එක ලෙසට සජිත් පරිනතනි කරන් සලකුණයි සජිත් සෙවනක් එකම තෙරනක් දැයට අපමන අලුත් හැඟුමක් උදා කළ මැන දැකු කළු මන ජනිත මදහස් මිනිස් පවුරක් නිල්ල පිරෙනගෙත් සුපිතන සමරු දිලිනය තනන් නොදෙසා පසට නයලදී හුස්ම වැටෙන ඔයි නොනිදර යකඩ මිනිසා උදා ඉරක්සේ රටටමයි සජිත් ජනාද ගැස්මේ සිහිනයයි සජිත් ගමට නගරයට එක ලෙසට සජිත් පරිනතනි කරන් සලකුණයි සජිත් රයට නිවනක් ගෙනෙන අරුණක් සැමට තනනා තරුණ ගමනක් හරිත යුගයක් පනට අගයක් සුපුන්දක්මක නැවුම් මෙලියක් නිල්ල පිරෙනගෙත් සුපිතන සමරු තිලිනය තනන් නොදෙසා පසට ලයලදී හුස්ම වැටෙන ඔයි නොනිදර යකඩ මිනිසා උදා ඉරක්සේ රටටමයි සජිත් ජනාද ගැස්මේ සිහිනයයි සජිත් ගමට නගරයට එක ලෙසට සජිත් පරිනතනි කරන් සලකුණයි සජිත් ඔබේ ආදරණීය නායකතුමන්ට සජිත් ප්‍රේමදාස පැතුමන්ට රටේ අනාගත නායකතුමන්ට රටේ අනාගත නායකතුමන්ට දහස් ගණනක් වූ ආදරණීය ජනතාවගේ හරසරමදින් වේදිකාවට තාමත් පැමිණීමට නොහැකුණා එතරම් ජන ගංගාවක් අනුරාධපුර සල්ගාදු ක්‍රීඩාංගණයට පැමිණ තිබෙන ඉතිහාසයේ
පළවෙනි කතාවට අනුරාධර වන දෙවන්ත ජනගහක් ඒක රාශිණු පළවෙනි දවස සමගී ජන බලවේගයට ඔබේ අනාගත නායකතුමන්ට සජිත් ප්‍රේමදාස මහත්තුමන්ට රටේ අනාගත නායකතුමන්ට සජිත් ප්‍රේමදාස මහත්තුමාට රටේ අනාගත නායකතුමන්ට සජිත් ප්‍රේමදාස මහත්තුමාට අපි ආරාධනා කරනවා පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහණ බණ්ඩාර මහත්තුමාට ඔබගේ ආශිර්වාද දෙන්න.